එදිනෙදා කතාවට පුංචි පාඩමක්. අපි සාමාන්‍ය කතා බහේදී කියනවනේ පෑනකින්, පිහියකින්, පොරවකින් වගේ අදහස්. අපි අද කතා කරමු මේවා ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා. Motivation to English by Thushara Pandithawansha. Thushara Pandithawansha. king කියන එකට ඉංග්‍රීසියෙන් යොදන වචනය තමයි with. With a pen, panicking, with a knife, පිහියකින්, with an axe, පොරවකින් මේ වගේ අපිට මේ කොටස් කියන්න පුළුවන්. I wrote this with a pen. මම මේක ලිව්වේ පෑනකින්. You can write it with a red pen. ඔයාට ඒක රතු පෑනකින් ලියන්න පුළුවන්. Cut this mango with a knife. මේ අඹ ගෙඩිය පිහියකින් කපන්න. I cut it with a blade. මං ඒක කැපුවේ බ්ලේඩ් එකකින්. You can split a durian with an axe. ඔයාට දූරියන් ගෙඩියක් පලන්න පුළුවන් පොරවකින්. Cut this tree with an axe. මේ ගහ පොරවකින් කපන්න. චූටි දෙයක් හරි ඉගෙන ගත්තද? එහෙමනම් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි තවත් පාඩමකින් හමු වෙමු. තවත් මෙවැනි පාඩම් සඳහා Motivation to English සමග එකතු වන්න.